ඉතින් ඔබ මේ දකින්නේ ත්‍රිකුණාමලය නාවික හමුදා කඳවුර ඇතුළත. දැන් අපි යන්නේ ත්‍රිකුණාමලය නාවික හමුදා කඳවුරේ තියෙන වුඩ්ස් ටවර් මියුසියම් එක බලන්න. ඉතින් මෙතන මියුසියම් එකක් හදන්න කලින් තිබිලා තියෙන්නේ බලකොටුවක්. මේ බලකොටුව හදලා තියෙන්නේ ලන්දේසි 1795 දී මේ බලකොටුව බ්‍රිතාන්‍ය ජාතිකයන් අත්පත් කරගෙන තියෙනවා. ඉතින් මෙතන භූමියේ පිහිටීම සහ යුද්ධමය වශයෙන් තිබිච්ච වැදගත්කම නිසා තමයි මෙතන බලකොටුවක් හදලා තියෙන්නේ. ඉතින් මේකේ නම තමයි ෆෝර්ට් ඔස්ටන්බර්ග්. හැබැයි අද වෙනකොට මේ මියුසියම් එකට නම දීලා තියෙන්නේ වුඩ්ස් ටවර් මියුසියම් කියලා. ඒකට හේතුව තමයි දෙවන ලෝක යුද්ධ කාලෙදී හිටපු අනදෙන නිලධාරීවරයෙක් වන සර් වයිස් ඇඩ්මිරාල් සැමුවෙල් හුඩ්ස්ට උපහාරයක් විදියට තමයි මේකේ නම වුඩ්ස් ටවර් මියුසියම් කියලා දාලා තියෙන්නේ. ඊට අමතරව මෙතන ඔයගොල්ලන්ට ගියාම බලා ගන්න පුළුවන් ලොකු කාලතුවක්කු ස්ථාපනය කරලා තියෙනවා. ඉතින් ඒ කාලේ මෙතනින් යුද්ධමය වශයෙන් ලොකු ප්‍රයෝජනයක් ගන්න ඇති කියලා හිතනවා. ඒ වගේම මෙතන තියෙනවා අන්ඩර්ග්‍රවුන්ඩ් ඇමියුනිෂන් ස්ටෝර්ස් එකක්. ඒ කියන්නේ භූගත අවි ආයුධ ගබඩාවක්. ඉතින් ඒකත් ඔයාලට ගියහම බලා ගන්න පුළුවන්. ඉතින් 1956 දී රාජකීය නාවික හමුදාව මෙම බලකොටුවෙන් ඒගොල්ලන් ගිහිල්ලා තියෙනවා. ඒ යනකොට ලංකාවේ කාලතුවක්කු හමුදා රෙජිමේන්තුවක් තමයි මේකේ පාලනය බාර අරගෙන තියෙන්නේ. අද වෙනකොට මේක ශ්‍රී ලංකා නාවික හමුදාව යටතේ තමයි සංරක්ෂණය වෙන්නේ. මේක 1990 දී තමයි කෞතුකාගාරයක් වශයෙන් ස්ථාපිත කරලා තියෙන්නේ. මේ තියෙන්නේ වායු සමීකරණ යන්ත්‍රයක කොටසක්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේවා කොච්චර පරණ වුණත් තාමත් ඉතාමත් හොඳ තත්ත්වයෙන් තියෙනවා. මේ තියෙන්නේ ඉතාමත් පැරණි ඡායාරූප වියලන යන්ත්‍රයක්. මේ විදිහට ඔයාලට දිගටම තව මේ වගේ ගොඩක් පැරණි කෞතුක වටිනාකමක් තියෙන භාණ්ඩ මෙතනදි බලා ගන්න පුළුවන්. ඔයාලා මේ දකින්නේ මෙට්ට ජීවාණුහරණය කරන යන්ත්‍රයක්. ඉතින් ඒ කාලේ අපිට බලා ගන්න පුළුවන් කොච්චර සෞඛ්‍ය ආරක්ෂිත විදියට මේ වගේ හමුදා නිලධාරීන්ට පහසුකම් සපයලා තියෙනවද කියලා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ඉතාමත් පැරණි ඡායාරූප එකතුවක්. ඉතින් මෙතන තියෙනවා නාවික හමුදා ඉතිහාසයට නැකම් කියන ගොඩාක් ඡායාරූප. ඒ වගේම නූතන කාලේ හම්බන්තොට වරාය විවෘත කරන ඡායාරූපයකුත් මෙතන තියෙනවා. හම්බන්තොට වරායට මුලින්ම ආපු නැව තමයි ඔයාලට මේ පේන්නේ.
දැන් මේ ඔයාලට පේන්නේ ඉපැරණි බලකොටුවේ නටබුන්. ඉතින් මේ බලකොටුව තමයි ඔස්ටන්බර්ග් ෆෝර්ට් කියලා හඳුන්වලා තියෙන්නේ. මේ ඔයාලා දකින්නේ වර්ෂ 1961දී චීනයේ ෂැන්හයි ෂිපින් කම්පැනි කියන ආයතනය නිෂ්පාදනය කරපු P311 සහ P315 දරන යුද්ධ නෞකා දෙකේ තිබුණු ඉපැරණි වටිනාකමක් තියෙන උපකරණ කිහිපයක්. මෙම නෞකා දෙක 1972 සහ 1980 සිට වසර 40ක කාලයක් නාවික හමුදාව වෙනුවෙන් උසස් සේවාවක් ඉටු කරලා 2020 දී භාවිතයෙන් ඉවත් කරලා තියෙනවා. ඉතින් එම නෞකා දෙකට උපහාරයක් විදියට මෙම උපකරණ ප්‍රදර්ශනයට තියලා තියෙනවා. ඉතින් ඊළඟට අපි ගියේ මම මුලින්ම සඳහන් කරපු භූගත උමන් මාර්ග පද්ධතියට. ඉතින් මේ වගේ භූගත උමන් මාර්ග පද්ධතියට පිවිසෙන්න පුළුවන් තැන් කිහිපයක්ම අපි මේ කඳවුරේ දැක්කා. ඉතින් ඒ වගේම මේ උමන් මාර්ග පද්ධතිය යටින් එකිනෙකට එකක් සම්බන්ධයි කියලා ඇතුළට ගියාම අපිට බලා ගන්න පුළුවන්. මේක බංකරයක් ඇත්තරම ටනල් එකක්. පොඩ්ඩ පේනවා මේකේ ඉතින් මෙම උමන් මාර්ග පද්ධතිය අඩි 30ක් පමණ ගැඹුරකින් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් අවුරුදු 100 ගාණක් පරණ මේ වගේ උමන් මාර්ග පද්ධතියක් ඒ කාලේ ඉතාමත් උසස් විදියට නිර්මාණය කරපු එක අදටත් අපිට අදාහ ගන්න අමාරුයි. මොකද හේතුව මේක ඇතුළට ගියාම ඕනම කෙනෙකුට කිසිම අපහසුයක් නැතුව හුස්ම ගැනීමේ හැකියාවක් තියෙනවා. පොළොව යට අපි හිටියා කියලා අපිට කිසිම ඇඟට අමාරුවක් ඒ වගේ දෙයක් මෙතනදී දැනුනේ නැහැ. මොකද්ද? LED හිටියා? හා? Itu. Malah ada ganda nih. Mota. Malah ada ganda. Mereka kan buang kilometer 4. Maximum range එක කිලෝමීටර් 70ක්. දැන් ඔබ මේ දකින උමන් මාර්ග පිවිසුමේ පඩිපෙළට සිලිකා වැලි වලින් හදපු මිශ්‍රණයකින් රාත්‍රී කාලයේදී පැහැදිලි ලෙස දැකීමට වර්ණ ගන්වලා තියෙනවා කියලා තමයි කියන්නේ. යම්කිසි හදිසි අවස්ථාවක හමුදා බඩයින්ට පහසුවෙන් මේ පඩිපෙළ බලා ගන්න පුළුවන් වෙන්න ඒ විදිහට හදලා තියෙනවා කියලා තමයි සඳහන් වෙන්නේ. දැන් මේ ඔයාලා දකින්නේ මේ නාවික හමුදා කඳවුර තුල තිබෙන ප්‍රබලතම අවිය. ඒ තමයි කාලතුවක්කුව. ඉතින් මේ වගේ කාලතුවක්කු කීපයක්ම මේ කඳවුරේ ස්ථාපනය කරලා තියෙනවා. වර්ෂ 1920 දී දෙවන ලෝක යුද්ධ කාලේ
බ්‍රිතාන්‍ය හමුදාවේ කෝස්ටල් ආටිලරි කියන රෙජිමේන්තුවෙන් තමයි මේ කාලතුවක්කු භාවිතා කරලා තියෙන්නේ. ඒ කාලෙදී සතුරු නැව් වලට ප්‍රහාර එල්ල කරන්න තමයි මේ රෙජිමේන්තුව මේ කාලතුවක්කු පාවිච්චි කරලා තියෙන්නේ. ඔගොල්ලෝ මේ දකින්නේ sannivedanayට පාවිච්චි කරපු මාලිමා යන්ත්‍ර, ඒ වගේම ට්‍රාන්ස්මීටර්, ඒ වගේ ගොඩාක් පරණ උපකරණ තමයි ඔයගොල්ලන් මේ දකින්නේ. ඉලෙක්ට්‍රොනික උපකරණ තමයි මෙතන ගොඩක් තියෙන්නේ. මේ උපකරණ ගැන විශේෂ දැනුමක් තියෙන කෙනෙකුට පුළුවන් කමෙන්ට් සෙක්ෂන් එකේ ඒ ගැන විස්තරයක් දාන්න. එතකොට අනිත් අයටත් පුළුවන් ඒව ගැන වැඩිපුර විස්තර දැනගන්න. ශ්‍රී ලංකා නාවික හමුදාව සතුව තිබුණු නන්දිමිත්‍ර කියන යුද නෞකාවේ තිබුණු මිසයිල පාලන පද්ධතිය තමයි ඕගොල්ලෝ මේ දකින්නේ. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ශ්‍රී ලංකා නාවික හමුදාව වගේම රාජකීය නාවික හමුදාව භාවිතා කරපු උපකරණ ටිකක්. දැන් මේ ඔයා දකින්නේ අල සුද්ධ කරන යන්ත්‍රයක්. ඒ වගේම මෙතන තව තියෙනවා රෙදි මහන මැෂින් එකක්. ඉතින් අනිත් උපකරණ ඔයාලට පේනවා පිඟන් බඩු වර්ග සහ අනෙකුත් නාවික හමුදාවේ භාවිතා කරපු එක එක ලාංඡනත් ඔයගොල්ලන්ට මෙතෙන්දි බලා ගන්න පුළුවන්. ඒ වගේම ගල්ලංගුරු භාවිතා කරපු ලොකු උදුනකුත් මෙතන දකින්න පුළුවන්. දැන් ඔයාලා මේ දකින්නේ ශ්‍රී ලංකා නාවික හමුදාවෙන් යුද්ධ කාලෙදී අත්අඩංගුවට ගත්ත නාවික උපකරණ. මෙතන තියෙන ගොඩක් උපකරණ ඒ කාලේ කොටි සංවිධානය විසින්
ලංකාවේදීම හදපුවා. ඒක තමයි ඒ උපකරණවල විශේෂත්වය. ඒ අතරින් මෙතන තියෙනවා සියදිවි නසා ගැනීමෙන් ප්‍රහාර එල්ල කරන්න පුළුවන් යාත්‍රා, ඒ වගේම දිය යටින් නොපෙනී ගිහින් ප්‍රහාර එල්ල කරන්න පුළුවන් යාත්‍රා, ඒ වගේම අධිවේගී ප්‍රහාරක යාත්‍රාත් අපිට මෙතනදී බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි අපේ Navy Museum tour එක ඉවර වුණේ. ඔයාලත් මේ වීඩියෝ එකට කැමති නම් මගේ channel එක subscribe කරලා තියාගන්න. ඉස්සරහටත් මේ විදිය වීඩියෝ ඔයාලට බලන්න පුළුවන්. එහෙමනම් හැමෝටම ජය.